හල්ලෝ යාළුවනේ අදත් මම ඔයගලන්ට අලුත්ම වීඩියෝ එකක් අරගෙන ආවා. අද මම ඔයගලන්ට කියලා දෙන්න යන්නේ කොහොමද ඔයගොල්ලන්ගේ කම්පියුටර් එකට ජෙට් ඔඩියෝ ප්ලේයර් එක ඉන්ස්ටෝල් කරගන්න කියලා. හරි යාළුවනේ එහෙනම් අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. ඔයගොල්ලෝ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම ගිහිල්ලා පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා මාව subscribe කරන්න. Till I can't no more. I got the horses in the bag. Horse stock is. හරි යාළුවනේ මම පල්ලෙහා description box එකේ link එක දාලා තියන්නම් මේ setup file එක download කරගන්න. මම comment section එකේ දාලා තියන්නම් download link එක. ඔයගොල්ලෝ අන්න ඒක click කරලා setup file එක download කරගන්න. හරි මම මේ කලින් download කරලා තියාගත්තා. මෙන්න මේ විදිහට මේක open කරාම ඔයගොල්ලන්ගේ වෙන software වල වගේම permission ඉල්ලනවා ඒකට yes දෙන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මේ වගේ interface එකක් open වෙනවා. ඒකේ මෙන්න මේ වගේ load වෙනවා ටිකක්. හරි ඊට පස්සේ මෙන්න මේ වගේ window එකක් එනවා. මේක ඔයගොල්ලෝ next කරන්න. ඊට පස්සේ මෙන්න මෙතන capped කියන එක දෙන්න. අයියා capped කියන එක. ඊට පස්සේ next කරන්න. next ඊට පස්සේ ඔයගොල්ලෝ මෙන්න මෙතන tick එක මේ tick එක දාලා තිබ්බොත් යාළුවනේ ඔයගොල්ලන්ට මෙන්න මේ වගේ icon එකක් මෙන්න මේ desktop එකට install වෙද්දි නිකම් එනවා. මේක අයින් කරලා තිබ්බොත් ඔයගොල්ලන්ට මෙන්න මෙතන search එකෙන් තමයි ගන්න වෙන්නේ මේ jetaudio කියන එක. ඔයගොල්ලෝගේ කැමැත්තක් ඒක. මම මෙතන add a shortcut කියලා දීලා next කරනවා. ඊට පස්සේ මෙන්න මෙතනින් මේ install කියන එක click කරන්න තියෙන්නේ. ඊට පස්සේ ඔන්න දැන් install වෙනවා. මේකට යාළුවනේ වැඩි වෙලාවක් යන්නේ නැහැ. බොහොම පොඩි වෙලාවක් යන්නේ. එනකොට ඔයගොල්ලන් කම්පියුටර් එක slow නම් ඔයගොල්ලන්ගේ මේ setup එක install වෙන්න ගොඩක් වෙලා යයි. ඒක ඔයගොල්ලන්ට පුළුවන් හදාගන්න. මම දැන් උඩ link එකක් දාන්නම්. අන්න ඒ වීඩියෝ එක බලන්න. මගේ channel එකේ කොහොමද ඔයගොල්ලන්ගේ කම්පියුටර් එකේ ස්පීඩ් එක වැඩි කරගන්න කියලා වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒ link එක තමයි දැන් අර උඩ තියෙන්නේ. අන්න ඒ link එක click කරලා ඔයගොල්ලෝ ඒ වීඩියෝ එක බලන්න. හරි මේක තාම install වෙනවා. හරි යාළුවනේ install වෙලා නම් ඉවරයි. දැන් අපේ අනිත් window එකේ හරි මෙන්න මේක finish කියන click කරන්න. දැන් ඔයගලන්ට පේනවා ඇති මෙන්න මෙතන ඇවිල්ලා තිනවා මට icon එකක්. මෙන්න මේක double click කරගන්න. ඊට පස්සේ ඔයගලන් මෙන්න මේ වගේ එකක් ආයි මම මෙන්න මේක දෙනවා. ඊට පස්සේ මෙන්න මේ වගේ working please wait කියලා ටික වෙලාවක් මේක load වෙයි. හරි ඊට පස්සේ ඔයගොල්ලන්ගේ app එක open වෙයි. jetaudio music හරි. මේකල මගේ තියෙන සින්දු ටික දැන් read කරනවා. හරි ඉතින් ඔන්න ඔය විදිහට තමයි මෙන්න මේ audio play එක install කරගන්නේ. මම හිතනවා ඔයගොල්ලන්ට මේක තේරෙන්නේ නැති කියලා. මම පල්ලෙහා download link එක දාලා තියෙනම් අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ මේ link එක click කරලා මේ setup එක download කරගන්න. ඒක හරි ලේසි. හරි. එහෙනම් යාළුවනේ ඔයගොල්ලෝ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම ගිහිල්ලා පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා මාව subscribe කරන්න. හරි එහෙනම් අපි තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු.